සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙනවා දඹල වලින් රසට වගේම සුවඳට කොහොමද දඹල මැල්ලුමක් රසට හදාගන්නේ කියලා. ඉතින් අපි බලමු අපේ මේ දඹල මැල්ලුම හදාගන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයා තාමත් අපේ channel එක subscribe කරේ නැති කෙනෙක් නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් press කරලා මේ දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ සඳහා අපිට ඕන වෙනවා මේ විදිහේ දඹල ටික. මේව මෝරපු නැතිව වෙන්න ඕනේ. මොකද මෝරපු වුණාම රස අඩුයි. ඒ වගේම බීලුණු ගෙඩියකින් භාගයක් මම මේ විදිහට කපාගෙන තියෙනවා. ඔයාලට කැමති විදිහකට කපා ගන්න පුළුවන්. ඒ වගේම පුළුවන් නම් මේකට රතු ලුණු ගන්න. රතු ලුණු දැම්මම තමයි අපේ මේ මැල්ලුම ගොඩක් රසවත්. සුදු ලුණු බිග් දෙකක්, කරපිංචා ගොඩක් කැබලක් තියෙනවා. ගාගත් පොල් ස්වල්පයක්, ලුණු, ගම්මිරි සහ කහ කුඩු ස්වල්පයක්. මුලින්ම මම අපේ මේ දඹල වල තියෙන මේ රේණු අයින් කරගන්නවා. ඊළඟට මම මේ විදිහට සිහින්ව ලියා ගන්නවා. ඉතින් ඕන දැන් මම අපේ දඹල ටික මේ විදිහට කපාගෙන ඉවරයි. ඉතින් මට ඔයාලට කලින් කියන්න මතක වුණා මේ වගේ අපිට දෙහිච්ච ස්වල්පයකුත් ඕන වෙනවා. දෙහි දැම්මම තමයි අපේ මේ දඹල මැල්ලුම ගොඩක් රස වෙන්නේ. ඉතින් දැන් මම මේක පොඩ්ඩක් තම්බ ගන්න ඕන. මම ඔයාලට පෙන්නන්න. ඉතින් ඕන දැන් මම අපේ දඹල ටික භාජනයට දාගත්තා. ඒ වගේම මේකට මම වතුර ස්වල්පයක් දා ගන්නවා. ඊළඟට රසායන ලුණු ස්වල්පයකට එකතු කරලා ඉතින් හොඳින් කවලම් කරගන්න. මම තාම ලිප ඔන් කරලා නැහැ. ඊළඟට මම දැන් ලිප පත්තු කරගෙන අපේ දඹල ටික හොඳින් තැම්බෙනකම් මම තම්බ ගන්නවා. දඹල ටික තැම්බෙන අතරේ මම අපේ මේ මැල්ලුමට ඕන කරන පොල් සම්බෝලය හදා ගන්නවා. මම ඒකට මුලින්ම කරන්නේ අපේ මේ කරපිංචා ටික පොඩ්ඩක් මෙන්න මේ විදිහට කපා ගන්නවා. ඊළඟට මම මේ වංගෙඩිය අරගෙන එකට සුදු ලුණු වලින් ටිකක් දා ගන්නවා. ඔයාලට පුළුවන් මේ ලුණු ඔක්කොම උනත් දාගන්න. මේ ටික මෙහෙම දාලා අපේ මේ කරපිංචා ටිකක් දාලා මම හොඳට කොටා ගන්නවා. ඉතින් මේ විදිහට මේක හොඳට කොටා ගත්තට පස්සේ රස අනුව ගම්මිරිස් එකතු කරන්න පුළුවන්. ඊළඟට මම මේකට අපේ ගාගත්ත පොල් ටික කාකුඩු ස්වල්පයක් ඒ වගේම රස අනුව ලුණුත් එකතු කරගන්න. මතක තියාගන්න අපි කලින් අපේ දඹල ටික තම්බන කොටත් අපි මේකට ලුණු එකතු කරා. මේක ටිකක් පරිස්සමින් ලුණු එකතු කරගන්න. දැන් මම මේ ටික හොඳින් කවලම් වෙන විදිහට මේක කොටා ගන්නවා. ඉතින් මම දැන් අපේ මේ සම්බෝලය හදාගෙන ඉවරයි. ඉතින් මම දැන් අපේ සම්බෝලය හදාගෙන ඉවරයි. දැන් තියෙන අපිට මේක අපේ තැම්බිච්ච දඹල ටිකට එකතු කරන්න. ඉතින් දැන් අපේ දඹල ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. ඒක නිසා මම අපි මේ කොටාගත්ත අපේ පොල් සම්බෝලි මේකට එකතු කරනවා. ඒ වගේම මම අර කලින් ඉතුරු කරගත්ත ලුණු ටිකත් මේ අවස්ථාවේදී එකතු කරනවා. දැන් මේ ටික හොඳින් කවලම් වෙන්න මෙන්න මේ විදිහට කවලම් කරගන්න. ඊළඟට මම කරන්නේ ලිපේ ගින්දර හොඳට මාඩු කරලා මේ වගේ පොලින් වහලා තව විනාඩි 2ක් විතර මේක තියනවා. එතකොට තමයි අපේ මේ පොල් සම්බෝලේ රස අපේ මේ දඹල වලට එකතු වෙන්නේ. ඉතින් දැන් අපේ දඹල මැල්ලුම හරි මම දැන් ලිප නිවා ගත්තා. ඒ වගේම ලිප නිවා ගත්තට පස්සේ මම මේකට දෙහිඋස පොඩ්ඩක් එකතු කරනවා. මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ රසම රස දඹල මැල්ලුම. ඉතින් ඔයාලට පේනවා ඇති
ගොඩක් රස පාටයි අපේ මේ දඹල මැල්ලුම. ඒ වගේම මේක හරිම සුවඳයි රසයි. ඉතින් දඹල කන්න ගොඩක් අය අකමැති වුණත් මේ විදිහට හැදුවොත් නම් ගොඩක් වෙලාවට දඹල නොකන අය වුණත් මේක නිකන් වුණත් කාවි. ඉතින් ඔයාලත් මේක ගෙදරදී හදලා බලන්න. මොකද දඹල කියන්නේ පෝෂණ ගුණයෙන් ගොඩක් අනුන එළවලුවක් තමයි. නමුත් ගොඩක් කට්ටිය දඹල කන්නේ නැහැ. දඹල වල රසට කැමති නැහැ කියලා. ඉතින් මේ විදිහට හදලා දුන්නොත් අනිවාර්යෙන් කනවා. ඉතින් ඔයාලත් මේක අනිවාර්යෙන් ගෙදරදී හදලා try කරලා බලන්න. දඹල නොකන අයට උනත් මේක හදලා දෙන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් බලා ගන්න ඕන ඉස්සරහටත් අපේ channel එකත් එක්ක මේ දැම්ම එකතු වෙන්න පහළ තියෙන subscribe button එක click කරලා ඒ වගේම ඒ ළඟම තියෙන bell icon එක press කරොත් ඔයාලට අපි දාන වීඩියෝ එකක notification එක ඒ වෙලාවෙම ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් පුංචි like එකක් දාලා තවත් කෙනෙක්ට දැක ගන්න share කරන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් පළලෙන් comment එකක් විදිහට දාන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් රසවත් වීඩියෝ එකකින් ඔයාලගේ ගෙදරට එනකම් සුබම සුබ දවසක්.